අධිකාරයක්ෂම ඩිස්ප්ලේ එකක්. ෆෝන් කැමරාවක මෙතෙක් කළ ලොකුම අප්ග්‍රේඩ් එක. හඳුන්වා දෙන iPhone 13 Pro. සෑම විටම සූදානමින්. නවතම වයිඩ් සහ අල්ට්‍රාවයිඩ් කැමරාස් වලින් අඳුරු පරිසරයකදී වුවත් ග්‍රහණය කරගත හැකි ඇදහිය නොහැකි දර්ශන. අලුත්ම ටෙලිෆොටෝ කැමරාවේ 3x ඔප්ටිකල් zoom මගින් සමීප දර්ශන තවත් සමීපව. අල්ට්‍රාවයිඩ් කැමරාව තුළින් වෙනස්ම මැක්‍රෝ ලෝකයක් දකින්න. 5G සමග ගමනේදී වුවත් වේගයෙන් අප්ලෝඩ් සහ ඩවුන්ලෝඩ් කරන්න. සෙරමික් ෂීල්ඩ් සමග එන දිගුකල් පවත්නා බව නිසා iPhone 13 Pro ඕනෙම අවස්ථාවක ඕනෙම අභියෝගයකට සූදානම්. මෙවර iPhone 13 වෙතින් මිල අධික සිනමා කැමරාවලවත් නොමැති චිත්‍රපටි පටිගත කිරීමේ ෆීචර්ස් බොහොමයක් ඇතුළත්. ProRes වලින් පටිගත කිරීමේ හැකියාව පමණක් නොවේ, එඩිට් කර එක්ස්පෝර්ට් කිරීමේ හැකියාවද iPhone 13 සතුව පවතිනවා. තවදුරටත් හඳුන්වා දෙන සිනමැටික් මෝඩ්. සිනමා කරන කලාව iPhone එකට. ෆෝන් එකක පළවෙනි වතාවට හඳුන්වා දෙන පටිගත කරන විටදී වගේම පටිගත කලයින් පසුවත් ෆෝකස් ශිෆ්ට් කිරීමේ හැකියාව. සියල්ල Dolby Vision වලින්. Super Retina HDR ProMotion display එක සහ අනුවර්තනය වන refresh rate එක iPhone අත්දැකීම වඩා වේගවත් කරනවා. ඒ වගේම බැටරි කාලයේ යෝධ පිම්මක් දවසේ වැඩ කටයුතු කර ගැනීමට ඔබට වඩා ලොකු රුකුලක්. වඩා බලවත්, වඩා බුද්ධිමත් සිනමාත්මක ලෝකයක්. iPhone 13 Pro.